වරදක් නොකළා. ඇත්තටම මේ අපරාධයක් කරනවා පිළිකා රෝගියෙක්. මගේ දරුවා මේ ආබාධිත වෙලා ඉන්නවා. මං කොයි වෙලේ මගේ ජීවිතේ නැති වෙයිද දන්නේ නැහැ. නිකන් නිකුරු නැපත් දීලා හද එළියට දාන්න නැතුව ඉන්නවා. දැන් මහත්තුරු බොරු නඩු දාන්න හදනවා. ඒ හින්දා මොකක් හරි සාධාරණයක් අපිට කරලා දෙන්න කියලා මගේ මම මැරුණොත් මගේ ළමයා බලා ගන්න කෙනෙක් නැහැ. මට ඉන්නේ මගේ මහත්තයා විතරයි. ඒ නිසා මොකක් හරි සාධාරණයක් අපිට කරලා දෙන්න කියලා තමයි ඉල්ලන්නේ. මං කියන්නේ මගේ මහත්තයා එළියට අරන් දෙන්න කියලා. මම කොයි වෙලේ මගේ ජීවිතය ගැන විශ්වාසයක් නැහැ. මේ දරුවෝ බාරගන්න කෙනෙක් මට නැහැ. මට ඉන්නේ කී මගේ මහත්තයා විතරයි. යා කිටි වලදක් කරන්න නැති බව මං දන්නවා. ඔව් අපදීලා තියෙන්නේ. Breaking.Turkey.